නමෝ බුද්ධාය. ඒ භාග්‍යවත් රහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. ඔබේ කලන මිතුරා ශ්‍රද්ධා රූපවාහිනිය ඔස්සේ දහම් කැඩපත උතුම් සදහම් සාකච්ඡාව අද දවසෙත් ඔබට සමීප කරමින් අපි තාම දයාවෙන් ඔබ මුණ ගැහෙනවා. ඉතින් අපගේ පින්වත් ස්වාමීන් වහන්සේ පංච නීවරණ ධර්ම පිළිබඳව විග්‍රහය ආරම්භ කරමින් දහම් වැඩසටහන් කීපයක්ම සිදු කරන්නට යෙදුණා. ඉතින් පසුගිය දිනවල ඔබට මතකයි අපි කතා බහ කළේ තීන මිද්ද නීවරණ ධර්මයේ පිළිබඳව. ඉතින් හදත් අපට ඒ කාරණාවන් ඉගෙන ගන්න අවස්ථාවක් දෙනවා. විශේෂයෙන් තීන මිද්දේට එරෙහිව වීරිය පිහිටවා ගනිමින් අපි අභියෝග ජයගෙන ධම්මාවතෙත් ඉදිරියට ගමන් කරන්නේ කොහොමද කියලා අදත් අපට සුන්දර දහම් කාරණා ඉගෙන ගන්න අවස්ථාව දෙවි. මේ සියලු කාරණා පින්වන්ත මහසඟරුවනේ ආශිර්වාදය නිසා ඉතින් අපි පළමුවෙන් ගුරු දේවෝත්තම ලොකු ස්වාමින් වහන්සේ වන්දනාමාන කරගනිමු. ඒ සමගම අපට අනුකම්පාවෙන්ම අදත් සදහම් පිළිසඳර පිණිස වැඩමවා වදාළ ගරුතර මහ සංඝරුවන අපගේ පින්වත් ස්වාමින්ද්‍රයන් වහන්සේ දෙපා නැමද ආදර ගෞරවයෙන් පිළිගනිමු. ස්වාමීනි අපගේ নমස්කාරය වේවා. ඉතින් ඒ සමගම අද අපි සිහිපත් කරගන්නම් ධර්ම දානමය පින්කම සිදු කරගන්න වාසනාව ලද පින්වතුන් පිළිබඳව අද දායකත්වයේ දරන්නේ කැලිෆෝනියාවේ වෙසෙන පින්වත් හර්ෂ පුතුණුවන් අනුලා මෑණියන් සහ ඇතුල් කෝට්ටේ පදිංචි ප්‍රියන්තිකා මහත්මිය යන පින්වත් පිරිස විසින් මේ හැමදෙනාම සිහිපත් කොටගෙන ඒක රාශි කරගන්නවා. ඒ වගේම පින්වන්ත ඔබ හැමදෙනාමත් කැටුව මහා සංඝරත්නයේ පාමල උතුම් සදහම් පිළිසඳර පිණිස අවස්ථාව උදා වෙන මොහොත අපි නැවතත් මහා සංඝරුවන ගෞරවයෙන් වන්දනා කොටගෙන ආරාධනා කරමු. ස්වාමීනි අපට අනුකම්පාවෙන් අද දවසෙත් උතුම් අනුශාසනාවන් සිදු කරනසේක්වා. අවසරයි ස්වාමීනි. නමෝ බුද්ධාය. සියලු දෙනාටම තෙරුවන් සරණයි. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සාදු සාදු සාදු. පරම පූජනීය කල්යාණ මිත්‍ර අපගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අප සියලු දෙනාගේම নমස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, පින්වත් මහත්මයා, එහෙමයි ස්වාමීනි. අපි කතා කරමින් හිටියේ දැන් මම හිතන්නේ දේශනා 30ක් 40කට කිට්ටු වෙන්න. එහෙමයි. දවස් අපි උඩ දවස් වශයෙන් ගත්තා. එහෙමයි. මාසයකටත් වැඩි ඒකට නේද? අපි විවිධ සූත්‍ර දේශනා ඒක රාශී කරගනිමින් අපිට මේ ප්‍රධානම අර්බුදයක් විදිහට තියෙන නීවරණ ධර්ම එක පැත්තකින් හඳුනා ගන්න. තව පැත්තකින් නීවරණ ධර්ම වල තියෙන භයානක පැත්ත විවර කරගන්න. තව පැත්තකින් නීවරණ ධර්ම ඒ කාලේ හිටපු ශ්‍රාවකයෝ දුරු කරගන්න කල්පනා කරපු කටයුතු කරපු මානසිකත්ව විදිය ඉස්මතු කරන්න. එහෙමයි. ඊළඟට අපිට මේ ධර්ම මාර්ගය මොන විදියට මානසිකාර්ය කරමින්ද නීවරණ ධර්ම දුරු කරගන්න පුළුවන් කියන කාරණේ තීරුම් ගන්න අපි විවිධාකාරයෙන්ම බුදුමුවින් වදාළ ඉරහතන් වහන්සේලාගේ ශ්‍රී මුවමඩින් වදාළ සුන්දර දේශනා අපි ගොඩාක් ඉස්මතු කරන්න අපි උත්සාහ කළා. ඇත්තටම එහෙමයි. මේක තමයි මේ කාලේ පුරාවට ඉතින් මේ පිරිස විශාල මහන්සියක් ගත්තා. තව විශාල පිරිසකට මේ ධර්ම දානය දෙන්න ඇත්තටම. එහෙමයි ස්වාමීනි. මොකද මේ පිරිසගේ විශාල කැපකිරීම. එතකොට ඒ ගෞරවනීය පින්වත් ස්වාමීන් වහන්සේලාගේ මේ ශ්‍රද්ධා නාලිකාවට ඒ කරන කැපකිරීම. එහෙමයි ස්වාමීනි. ඒ වගේම ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ පිරිසගේ විශාල කැපකිරීම. එහෙයි ස්වාමීනි. මේ හැම කැපකිරීමක් මතම තමයි මේ දායාදේ අද ඔබේ ආලින්දයට ලැබෙන්නේ ඇත්තටම. සමහර විට මේ බණපද අහද්දී දවස පුරාම නීවරණයන්ගෙන් පීඩා වෙන සිත් සතන් කී දෙනෙක්ගේ සුවපත් වෙනවද නැද්ද? ඒතර මොහොතකට හෝ ඇතිවෙන සුවපත් භවයේ අපිට මේ මොහොතකට හරි සිදු වෙන සුවපත් බව අපිට ප්‍රකට කරනවා මේ ධර්ම දේශනාව සාර්ථක කරගන්න ඒගොල්ලෝ කරන මේ ආධාරපකාර බලනකොට අපිට. එහෙමයි ස්වාමීනි. විශේෂයෙන්ම අපි ඉතින් සීල් දනාටම පින් අනුමෝදන් කරන්න ඕන.
නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සැලසේවා. සුවසේ මේ ධර්ම ප්‍රචාරය කරමින් උතුම් පුණ්‍ය ධර්මයන් රැස් කරමින් දිව් මිනිස් ලෝකයාගේ සිත් සතම් යම් ආකාරයකින් ශාස්ත්‍රුන් වහන්සේ ගැන පහදවනවද සසර පුරාවටම තථාගතයන් වහන්සේ ගැන චිත්ත ප්‍රසාද පුදව ගන්න මේ පින හේතු වේවා. මේ ස්වාක්කාත සම්දිට්ඨික කල්ප ගානකටත් මේ දුර්ලභ වූ මේ ධර්මයේ ගැන දිව් මිනිස් ලෝකයාගේ සිත සතම් පහදවනවද තමන්ගේ සිත සසර පුරාවටම මේ ධර්මයේ ගුණයෙන් සිත පහදින්න මේ පින හේතු වේවා. ශ්‍රාවක සංගරුවනි අනන්ත ගුණයට දෙව් මිනිස් ලෝකයාගේ සිත් සතන් පහදවනවද තමන්ගේ සිත් සතනුත් සසර පුරාවට ශ්‍රාවක සංඝරත්නය ගැන හිත පහදවගෙන ඒ ත්‍රිවිධ රත්නය ගැන අචල ප්‍රසාදයට පත් වෙන්නට සසර දුක්සේ කරගන්නටම අකුසල් දුරු කරන කුසල් බලවත් දියුණු කරන බලවත් සිතක් උපදව ගන්නට ඒකාන්තයෙන් සිල් දිනාට මේ පුණ්‍ය ශක්තිය හේතු වාසනා වේවා කියලා පින් අනුමෝදන් කරනවා. විශේෂයෙන්ම ඉතින් ඒ නිසා ඒ පිරිසට අනිවාර්යෙන් මේ පුණ්‍ය සම්පත්තිය රැස් වෙනවාමයි. එහෙමයි. අපි කිව්වත් නැතත්. නමුත් අපි නිතර එක සිහිපත් කරලා ඒ කරුණ කරන්නේ කුමක් නිසාද? මොකද භාග්‍යතුන් දේශනා කළ යම් පිනක් කරන්න පෙර හිත පහදවනවා නම් කරද්දිත් හිත පහදව ගන්නවා නම් කළාට පස්සෙත් නැවත හිතලා හිත පහදවනවා නම් ඒ චිත්ත ප්‍රසාදයම මේ පින බලවත් වෙන්න හේතු වෙනවා. එහෙමයි ස්වාමීනි. පින බලවත් වෙන්න හේතු වෙනවා. ඒ නිසා අපි නැවත නැවත හැමදාම අරමුණු දිදී සිහිපත් කරවන්නේ ලාමක දෙයකට නෙවෙයි හිත පහදවන්නේ අපි. මොකද ලාමක දේවල් වලට හිත පහදවන්න තමයි මේ ලෝකේ 99ම කරුණු සකස් වෙලා තියෙන්නේ. 99ක් නෙවෙයි 99.99ක්. එහෙමයි. එහි ලෝකික තමයි මේ දශම එකකටත් අඩුවෙන් තමයි. එතකොට මේ දෙව් මිනිස් ලෝකයාට තිරුවන් ගැන හිත පහදව ගන්න දුර්ලභ මොහොතක් උදා වෙන්නේ හරිම පුංචි අවස්ථාවක් පැය 24 ගත්තට පස්සේ. එහෙමයි. ඉතින් මේ අවස්ථාව ඔබ දෙව් මිනිස් ලෝකයාට විවර කරලා දෙනවා. මේ ධර්ම දාන දෙන පිරිස. Taman විවර කළ දෙයිද Tamanට ඒම අනිත් පැත්තට උදා කරනවා. එහෙමයි ස්වාමී. එහෙමයි තියෙන්නේ. Taman විවර කළොත් Tamanට උදා කරනවා. Taman විවර කළොත් Tamanට උදා කරනවා. ඉතින් ඒ නිසා සතුටු වෙන්න අපි දැන් මේ කාලේ පුරාවට විශේෂයෙන්ම මේ නීවරණ ධර්ම ගැන ඉතින් මේ බුද්ධ ශාසනයේ යම් තාක් අකුසල් ඇද්ද ඒ සියලු අකුසල් කැටි කරලා කතා කරනවා මේ නීවරණ ධර්ම. එහෙමයි ස්වාමීනි. ඒතර මේ නීවරණ ධර්මයන්ගෙන්මයි සසර ගෙනියන්න හේතු වෙන අපේ හිතවල තියෙන මේ අවිද්‍යාව පෝෂණය කරන්නේ. නීවරණයන්ගෙන්මයි සසරට බැඳලා තියෙන සංයෝජනයක් විදියට පවතින තෘෂ්ණාව පෝෂණය කරන්නේ නීවරණ වලින්. එහෙමයි. එතකොට මේ සසරට බැඳලා තියන්න හේතු වෙන කාරණේ බුදු කෙනෙකුයි මේ ලෝකේ දකින්නේ. ඒ බුදු කෙනෙක් දකින අසිරිමත් වූ සුන්දර ධමයි අපි මේ විවර කරන්නේ. ඒ නිසා නැවත නැවත හිත සතුටු වෙන්න. අද පුංචි ලස්සන කරුණක් මම සිහිපත් කරන්න ගත්ත අපිට අර වීර්ය ආරම්භ වර්ගයේ තව තියෙනවා ඇත්තටම. එහෙමයි ස්වාමී. එතකොට මේ වීර්ය ආරම්භ කොටස අපි ඇත්තටම සිහිපත් කරලා අපි මුලින් ඉවර කරමු. මොකද නැත්තම් කොටස් කීපයකට කැඩෙනකොට ඒක හිත පිටින්නේ නැහනේ. අවසරයි ස්වාමී. එතකොට අපි මෙතන වීර්ය ආරම්භ වර්ගයේ මෙතෙන්ට ගන්න ප්‍රධාන හේතුව තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කළා. එතකොට මේ නීවරණ කියන තීන මිද්ද නැමැති නීවරණය ආධ්‍යාත්මී කුසලයේ පිහිටවන්න නොයැලෙන බව තීන මිද්ද හට ගන්න හේතු වෙනවා. ආධ්‍යාත්මී කුසලයේ පිහිටවන්න බැරිකම. කුසලයේ තුළ පිහිටවන්න බැරිකම. කියන සමහර අය ඉන්නවා කල්යාණ මිත්‍ර සේවනයේ පිහිටවන්නම බෑ. එහෙමයි. හරි බුදුමනේ සමහර අය ඉන්නවා. එහෙමවත් දෙයක් කරගන්න බෑ. කොච්චර කිව්වත් හිත පිහිටන්නේ මොනවා හරි ඔය කෙනෙක් මාත් එක්ක කිව්වා මේ අඟුලිමාල සෑයට ඒගොල්ලන්ගේ හිතවත් කෙනෙක් ගිහිල්ලා. බොහොම මාරුයි මේ වාහන වලට කුලිය ගෙවලා බොහොම මාරුයි මහන්සිලා සූදානම් කරලා යවලා. බුදුමේ කියන්නේ එතෙන්ට ගිහිල්ලා අන්තිමට එතන සිදුවෙච්ච මොකද්ද කෑම කන්න දීලා ඒගොල්ලන්ට. ඉතින් පිරිසනේ කෑම බීම හදලා දෙන්නේ. එදාට මොනවා හරි මස් වර්ගයක් හදලා දීලා. එහෙමයි. මේක ඔලුවට අරගෙනනේ. එහෙමයි ස්වාමීනි. ඒතර බලන්න මේ සත්පුරුෂයාගෙන් කල්යාණ මිත්‍රයාගෙන්
නැතුව තිබිච්ච සම්පත්තිය ඇති කරලා දෙන්න ඔක්කොම පහසුකම් දුන්නත් එතනට ගෙනිච්චත් ඒක නැති කරගන්න මොන හරි අරුබුදයක් හදාගන්න. එහෙමයි. දැන් කොහොමද දැන් තේරෙනවද මේක තියෙන අරුබුදේ? එහෙයි ස්වාමීනි. ඒ වගේ පුංචි ගුණයක් ඒක විශාල ගුණයක් මේ බුද්ධ ශාසනයේ අඩක්ම සම්පූර්ණ හදාපවතින කල්යාණ මිත්‍ර සේවනය මත කිව්වනේ. එහෙමයි. එතකොට එතෙන්ට එන්න හරිම අමාරුයි. එතෙන්ට එන්න අමාරුයි. බාධාවක් ඇති කරගන්න. ඒකට හේතුව තමයි පළවෙනිම ප්‍රධාන හේතුව මම දකිනු සසරේ ඔහු මේ ජනී ජනයාට සත්පුරුෂයෙක් වෙලා නැහැ මං හිතන හැටියට. එහෙමයි ස්වාමීනි. සත්පුරුෂයෙක් වෙලා නැහැ. ජනී ජනයාට සත්පුරුෂයෙක් වුණා නම් ඔහුට සත්පුරුෂ ඇසුර ලැබෙනකොට ඒක පිහිටනවා. එහෙයි. ඒක තමයි ස්වභාවය. එතකොට මේ කොච්චර කිව්වත් හිත පිහිටන්නේ නැහැ එතන එතකොට. ඒ නිසා මේක දුර්ලභ දෙයක් මේ සත්පුරුෂ තම සත්පුරුෂයෙක් වෙලා ලෝකයාට සත්පුරුෂ ඇසුර දෙනවා කියන එක දුර්ලභ දෙයක්. එහෙමයි ස්වාමීනි. ශ්‍රාවක සංඝ රත්නය කියන්නේ ඒ සාරය තියෙන්නේ. බුදු කෙනෙක් බිහි කරන්නේ සාරයයි මේ ලෝකෙට. මුළු සත්පුරුෂ ජනී ජනයා බිහි කරලා දෙනවා මේ ලෝකෙට. ඒකම ඇති බුදු කෙනෙක් ගැන හිත පහදවගෙන වැඳ වැඳින්න. ඒකම ඇති මොලේ කලඳක් තියෙන කෙනෙකුට. ඒ සාරිපුත්ත මහරහතන් වහන්සේ, මොග්ගල්ලාන මහරහතන් වහන්සේ, ආනන්ද නන්ද රාහුල ආදී මහෝත්තමයෝ, ඒ වගේම කේමා මහරහත් තෙරණිය, උප්පලවන්නා මහරහත් තෙරණිය ආදී භික්ෂුණීන් වහන්සේලා. ඒ විතරක් නෙමෙයි වේලුකණ්ඨකී නන්ද මාතාව වගේ මහෝපාසිකාවෝ, උග්ගසිරිතුමාදී මහා උපාසකයෝ, ගිහි පාර්ශවයිනුත් පැවිදි පාර්ශවයත් ඒ සත්පුරුෂ ජනී ජනයා මේ මිහිතලය මත බිහි කරන එකේ පුරෝගාමියා වෙන්නේ අරහත් වූ සම්මා සම්බුදු කෙනෙක්මයි. ඒ ශ්‍රාවක ජනී ජනය ඇසුරු කරන පිණිස පවා ගුණවත් වෙන්න පටන් ගන්නවා. මේ මිහිතලය සත්පුරුෂ ජනී ජනයාගේ පිරී ඉතිරී යන්න පටන් ගන්නවා. බුදු කෙනෙක්ගේ අසිරිය. එහෙමයි ස්වාමීනි. එවන් අරහත් සම්බුදු කෙනෙක් ගැන අපි මේ ජීවිතයේ අපට නිෂ්ඨාවටම එන්න බැරි වුණොත් මම හිතන්නේ ඒ අවාසනාව තරම් අවාසනාවක් අපිට නෑ තව. එහෙමයි. තමන් බලන්න තමන්ගේ සිත් සතන් වෙන ශාස්ත්‍රවරයෙක් ගැන මොහොතකටවත් විශ්වාසයක් පැහැදීමක් උපදිනවද බලන්න. මේ ශාස්ත්‍ර සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශාස්ත්‍රූත්වයෙන් බැහැර. එහෙමයි ස්වාමීනි. එතනමයි තමන්ගේ හානිය වළකපෙන තැන. තමන්ට වින කටින තැන. නිවන් මගක් පිණිස ඒ අවබෝධයෙන් බැහැර අවබෝධයක් හොයනවද බලන්න ඔබේ හිත. එතනමයි ඔබ විනාශ වෙන තැන. එතනමයි විනාශ වෙන තැන. වෙන තැනක් නෑ. එහෙමයි ස්වාමීනි. ඒ අවබෝධයෙන් බැහැර අවබෝධයක්කින් පිළිසරණක් හිත හොයනව නම් ලෞකික වේවා ලෝකෝත්තර වේවා රැකවරණයක් පිණිස. ඒක තමන්ගේ ජීවිතයේ තමන් වනසන කරුණක් බව තමන් දැනගන්න ඕන. එහෙමයි ස්වාමීනි. තමන් වනසන කාරණේ තමන් ගාව තියෙන්නේ, බාහිර නෙමෙයි. ඒ නිසා මේක මේ අපිට සුළුපටු දෙයක් නෙමෙයි මේ අපිට මේ ලැබිලා තියෙන්නේ. සුළුපටු ලාභයක් නෙමෙයි මේ ලැබිලා තියෙන්නේ. එහෙමයි. ඉතින් මේ ලාභය ගැන අපි තමන් හිතා සතුටු වෙමින් තමන් මේ ලාභය තුල සමාදම් වෙමින් තමන් මේ ලාභය හිත පිහිටවමින් තමන් නිතර මහන්සි ගන්න ওই ලාභය දෙව් මිනිස් ලෝකයට නැවත විවර කරවන්න. ඉතින් බුදුරජාණන් දේශනා කළේ ඒකයි මේ. එතකොට මේ හිතක් තුළ පවතින මේ තීන මිද්දය කියන කාරණේ ඒක සුළුපටු කාරණාවක් නෙවෙයි. අපි කලින්ග රූපදාන සූත්‍රය පවා කතා කළා. ලිච්ඡවීම් පවා සම්පූර්ණ ලෞක වශයෙන් පවා පිරිහිලා යන්න හේතුණා කියනවා. ඒ තියෙන අලසකම. එහෙමයි. රජවරු සිටවරු ආයතන ප්‍රධානිය පවා ජනී ජනයාගේ අප්‍රසාදයට පිරිහීමට අප්‍රියමනාප බවට පත් කරනවා කියන මේ තීන මිද්ද කියන කාරණේ. එහෙයි ස්වාමීනි. ඒ ජීවිතේ සෝභමාන කරන්නේ නැහැ කියන තීන මිද්ද කියන කාරණේ. මොකද මේ තීන මිද්දෙන් යට වෙන්න තමන්ගේ යහපත, අනුන්ගේ යහපත, තමන්ට එන අනතුරු කිසි දෙයක් සංවේදී වෙන්නේ නැහැ. ඒ හිතේ ස්වභාවය ඒක. ඒක තමයි හිතේ ස්වභාවය. හරියට දියසෙවල් වලින් පිරිච්ච වාජනයකින් තමන්ගේ මුව මඩල බලන්න බැරිසේ යම්සේද
තමන්ගේ හිත හරියට බලන්න බෑ, තමන්ට තේරුම් ගන්න බෑ. හිත තේරුම් ගන්න බෑ, පේන්නේ. සත්‍ය ස්වභාවය පේන්නේ. ඒ නිසා මේක දහම් කැඩපතක් කරගන්න ඕන අපේ ජීවිතේට. එහෙමයි. එතකොට මේ තීන මිද්දේ බුදුරජාණන් දේශනා කළේ එතකොට මේ කුසල් දහම් වලට නොයැලෙන බව, ධර්ම ශ්‍රවණයට එතකොට නොයැලෙන බව, ඊළඟට මේ පිනට නොයැලෙන බව, යහපතට කුසලයට නොයැලෙන බවම තීන මිද්ද වැඩි දියුණු වෙන හේතු වෙනවා. නොයැලෙන බවම. එහෙමයි. කුසල් දහම්හි යහපතෙහි ඇලී වාසය කරමින් කල්යාණ මිත්‍රයන් මුණ ගැහිම ආදි වශයෙන්. ඒක තමයි හිත හිතා වීරියෙන් කරන්න ඕනේ. එහෙමයි ස්වාමීනි. වීරියෙන් කරන්න ඕනේ. එතන සමහරවිට කෙනෙකුට ඒක මුලින් අර කරන්න අමාරුයි. පිළිටන්නේ නැහැ ඒක. කොහෙන් හරි එන්නේ අඩුපාඩුවක්. මම කොහිනා වුණා නැහැ කියලා පළවෙනි දවසේ මග හරිනවා. එහෙමයි. දෙවෙනි දවසේ hina වුණා නම් කතා කළේ නැහැ කියලා මග හරිනවා. කතා කළා නම් හඬසැර වැඩි කියලා මග හරිනවා. කියව බණ හරි ගියේ නැහැ කියලා මග හරිනවා. කොහොමනේ තියෙන්නේ? එහෙමයි ස්වාමීනි. හරි බුදුමයි මේ අවස්ථාව මග හැර ගන්න හැටි. අවස්ථාව මග හැරෙන හැටි. මොනවා හරි අඩුපාඩුවක් හිතට අරමුණු වෙනවා. අඩුපාඩුවක්ම අරමුණු වෙනවා. එහෙමයි. ස්වාමීනි හරි විස්මිතයිනේ මේ යහපත් ගුණධර්මයේ අපේ ස්වාමීන් වහන්සේ පෙන්වා දුන්න ආකාරයෙන් සමාදන් වෙන්න අරගන්න උත්සාහය තුළම හිතේ තියෙන ලාට්ටක් වගේ මේ අලස බව, නිදිමත බව පහ වෙලා යන්න කරුණු හැදෙනවා කියන එක සකස් වෙනවනේ. එහෙමයි ස්වාමී. ආන්න එකයි වැඩි ඉතින්. ඒකයි බුදුරජාණන් දේශනා කළේ මේක මේ දැන් මේ වීර්යාරම් වර්ගයේ දේශනා කළේ එතකොට මේ ආරද්ධ විරියම තමයි කියනවා. මේ තීන මිදි දුරු කරන්න හේතු වෙන්නේ. ඒක පිළිටව ගන්නම ඔව් ආරම්භක ධාතු, පරක්කම ධාතු, නෙක්කම ධාතු. එහෙමයි ස්වාමීනි. එතකොට බුදුරජාණන් දේශනා කළා මේ ටික තියෙනව නම් තමයි ආරම්භක ධාතුයි, නෙක්කම ධාතුයි, පරක්කම ධාතුයි තියෙනව නම් තමයි තමන්ට වීරිය දියුණු කළා කියන්නේ ඒක තමයි. එහෙමයි. බලන්න මේ ජීවිතේ තමන් සීල සම්පත්තිය පිළිටන්න පුළුවන් වුණාද බලන්න. ඊට පස්සේ පිළිටද්දි ආයෙ ඒකට බාධා ඉන්න පුළුවන්. ආයෙ පිළිටවීම පරක්කම ධාතු. එතකොට අපි පිරිනුවම් පානකම්ම මේ සසරින් දුක් දුරු කරලා ඉවරන කම්ම මේක පිළිහිట్లా ඉන්න පුළුවන් නේ තමයි පරක්කම ධාතු. අඩු ගානේ මේ ජීවිතේ අපි මරණ මංචකෙට නිකන් අපිට ඒක රැග්ගෙන ඉන්න පුළුවන් නම් කැඩෙද්දි ආයෙ පිළිහිටනවා. තිරුවන් සරණේ බිඳෙද්දි ආයෙ පිළිහිටනවා. කල්යාණ මිත්‍ර ඇසුර සද්ධර්ම ශ්‍රවණේ බිඳෙද්දි ආයෙ පිළිහිටනවා. ධර්මයේ කියවීම බිඳෙද්දි හිත පිළිහිටන්නේ නැතුව ආයෙ පිළිහිටවනවා. එහෙමයි ස්වාමීනි. ඒතර ඒකට තියෙන උත්සාහය මැරෙනකම් නැති කරගන්නයි. මේ ජීවිතේක කරගත්තොත් සසරෙත් අර පුරුද්දටම හිතේ පුරුද්දම ගෙනියන කෙනෙක් වෙයි. එහෙමයි ස්වාමීනි. මේක හරි බොහොම ලස්සන තේරුම් ගන්න පුළුවන් කාරණා. මේ ජීවිතේක පිහිටවගෙන මැරෙනකම් ඉන්න බෑ කියලා කියන්නේ. අපි කොහොමද විශ්වාස කරන්නේ සංසාරෙදි මේක පිහිටවගෙන අපි ඉඳී කියලා? පරාජය වෙන කෙනෙක්ම වුණත් පරාජයම වෙනවා මිසක එහෙමයි. ලීසිනේ. එහෙයි. එතකොට ඒකට තව මම ලස්සන කරුණු ටිකක් ඉදිරිපත් කළා. එතකොට මෙහෙම නොපිහිටන්න හේතු වෙන කාරණා. මේ කුසල් තුල නොපිහිටන්න හේතු වෙන කාරණා, පිහිටන්න හේතු වෙන කාරණා. එහෙමයි. ඒක අංගුත්තර නිකායේ වීර්යම් ආරම්භ වර්ගයේ තියෙනවා. තව ලස්සන චේතෝ කියලා සූත්‍රයක් තියෙනවා. ඒකෙත් තියෙන බොහොම ලස්සන විස්තරයක් තියෙනවා. ඒතර බෝසතාණන් වහන්සේ වීර්යය ගත්ත විදිහ ඔය පදාන සූත්‍රවල ඊළඟට දේදාවිතක් වගේ සූත්‍රවල හරි ලස්සන තියෙනවා. ඒ ටික ඔක්කොම අපි ඉස්සරහට කතා කරන්න අදහස් කරන් ඉන්නවා. එතකොට මේකේ තියෙන හරි ලස්සන කාරණාවක් මේ මහිච්ච බවම කුසල් උපදින්න බැරි වෙන හේතුවක්. මහිච්ච බව. මහිච්ච බව තුළ මොකද වෙන්නේ? අකුසල්මයි කියන වැඩින මහිච්ච කියලා කියන්නේ මේ තමන්ගේ ගුණ සම්පත්තිය කියන ඒවා හැමතිස්සෙම එළියට දාන්න දඟලන ස්වභාවයක් තියෙන මේ හිත ඇතුලේ. එහෙමයි ස්වාමීනි. තමන්ගේ ගුණ සම්පත්තිය කියන එක. ඒ ගුණ සම්පත්තිය එළියට දාන්න දැඟලීමම එළියට දැමීමම හිත අකුසලයෙන් වැළඳ ගන්නවා මිසක කුසලයේ වැළඳ ගන්න නැහැ කියන. එහෙමයි. අකුසලයේමයි කියන බැස ගන්න. ඒක පුදුම දෙයක් අපිට පේන්නේ නැති දෙයක් බුදුවරු දකින්න දෙයක්. එහෙමයි. තමන්ගේ ගුණ සම්පත් එළියට දාන්න මේ ගන්න උත්සාහයෙන් ඇතුලේ තියෙන ශ්‍රද්ධාව පිරිනවනවා කියන. වීරිය, සතිය, සමාධිය, ප්‍රඥාව ඔක්කොම විනාශ කරනවා කියන. සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම හිතේ පිහිටන්නේ. ගුණේ එළියට දාන දඟලිල්ල. එහෙමයි ස්වාමීනි. ආන්න ඒකයි. ඒ නිසා මේ කරගන්න යහපත් දේවල් නම් පුළුවන් තරම් රහසියමයි කරගන්න ඕනේ.
යම් පිරිසක් එකතු කරගන්න තියෙනවා. ඒ පිරිසත් එක්ක හිමින් කතා කරගත්ත. එච්චර හඬ දාන්න හොඳ නැහැ. එහෙමයි. පිරිහෙන්නම හේතු වෙනවා. ස්වාමීනි. බුදු කෙනෙක් දකින්නේ නෙමෙයි. මන් දකින්න දෙයක් නෙමෙයි. එහෙමයි. බුදු කෙනෙක් යම් දෙයක් දැක්කනම් එය එසේම සිදු වෙයි. වෙන අයරකින් සිදු නොවන්නේ. වෙන අයරකින් සිදු නොවන්නේ. ඒක හරි පුදුමයි ඒක. මොකද මහත්තයා අහන්නේ? ඔව් ස්වාමීනි දැන් ඒ අනතුර එතකොට අපි ගැන වර්ණාත්මකව අපි හිතාගන්න එකේ අනතුර ස්වාමීනි කොච්චරද අපිට ගුණේ පිහිටන් ඉඩක් නැතුව යන තියෙන ගුණ විනාශ කරගන්නවා. එහෙමයි. ඇත්තට දැන් බලන්නද පොඩි දානයක් දෙන්න ගියත් පුණ්‍යානුමෝදනා වුණ නැත්තම් තරහ වෙනවා. ආයි දාන දෙල ඉවරයි. මොකද ඒ මහිච්ච බවට තියෙන කැමැත්ත නිසානේ. එහෙමයි ස්වාමීනි. පින්කමක් කරන්න ගියට පස්සේ නම කියවුන්නේ නැත්තම් ආයෙතන්ට යන්නෙත් නැහැ, පින්කම් කරන්නෙත් නැහැ ඊට පස්සේ. බලන්නකෝ. එහෙමයි. දැන් තමන් ගෙවල් දොරවල් හැදුවීම මේ ලෝකයා තමන්ට ප්‍රශංසා කළාට පස්සේද නෑනේ. හදාගත්තේ ඔය. කන්නේ බොනි ලෝකයා ප්‍රශංසා කරන නිසාද? නෑනේ. ඒක කවදාවත් අතහරින්නේ නෑනේ ලෝකයා ප්‍රශංසා කළේ නෑ කියලා. එහෙමයි. තමන් යාන වාහන ගත්තේ ලෞකික දේවල් සාර්ථක කරගන්න උත්සාහ කළේ ලෝකයා ප්‍රශංසා කරපු නිසාද? නෑනේ. කවදාවත් අපි ඒවා අතහරින්නේ නෑනේ ලෝකයා ප්‍රශංසා කළා දනුකලා. අපි නිදාගන්න එක ලෝකයා ප්‍රශංසා කළත් නොකළත් අපි ගානට වැඩියුනුත් එක බුදිනවනේ. එහෙමයි ස්වාමීනි. එහෙම එකක් තියෙනවද නේ? ගුණ සම්පත්තියක් දිනු කරන්න යනකොට තමයි ලෝකේ ප්‍රශංසාව ඕන වෙන්නේ. ඒකින්ම තේරෙනවා ගුණ සම්පත්තියට යාගේ හිතේ ලොකු කැමැත්තක් නැහැ කියලා. එහෙමයි ස්වාමීනි. ගුණ සම්පත්තියට කැමැත්තක් නැහැ. ඡන්දෙ මදි. ඡන්දෙ මදි නිසා තමයි බාහිර ලෝකිනුත් එයාට ගුණ කිය සපෝට් එකක් ඕන. එහෙමයි ස්වාමීනි. බාහිර ලෝකිනු ගුණ කිය දැන් අපි යහපත් දෙයට තමන් වර්ණනා කරන එක ලෝකයාගේ යහපත් දෙයට ඒක සත්පුරුෂ ගුණයක්. ලෝකයාගෙන් සිදුවෙන ධර්ම යහපත් දෙයට වර්ණනා කරන එක තමන්ගේ සත්පුරුෂ ගුණයක්. තමන්ගේ වර්ණාව තමන් කැමැත්තක් ඇති වී මහිච්ච බව. එහෙමයි. ඒක තමන්ගේ පිරීම පිණිස හේතු වෙනවා. දැන් මේ වගේ අහුවට පස්සේ මේ සමහර අය ඉන්න මේ වර්ධවාමයි වටහා ගන්න. ඊට පස්සේ අර ලෝකයා කරන යහපත් දෙයක් ඇද්ද ඒක වර්ණනා කරන්න යන්නේ නැහැ. එහෙමයි. ඒක තමයි ඉස්සෙල්ලා නතර කරන්නේ සමහර විට. හැම තිස්සෙම නුහුරටමයි ගන්න. අර පිටපොට දා ගන්නවා කියලා කියන්නේ. කොයි වෙලාවෙ මේක ත්‍රෙඩ් පටලව ගන්නවා හැම තිස්සෙම. ස්වාමීනි තමන්ම සිහියෙන් ඉන්න ඕනේ. ඔව් මොකද්ද මේ කියන්නේ? කොමන අර්ථයක් පිණිසද? ඒ නිසා හැමදේම සමහර වෙලාවට අර මේ ත්‍රෙඩ් පන්න ගන්න නිසා අපිට හැමතිස්සෙම කියන්න වෙලා තියෙන එකම දේ නැවත නැවත. එහෙමයි ස්වාමීනි. ඊළඟ වර්ණාව නැත්තම් ගුණ වර්ණාව නැත්තම් ඒ මොකක්ද සමහර යහපත් දෙයක් පෙළඹෙන්නේ. සමහර ගෙවල් වල සමහරලාට සැමිය කරන දේට නෝන වර්ණනා කරන නැත්තම් දරුවෝ වර්ණනා කරන නැත්තම් සැමිය පසුබානවා. නෝන කරන දේට සැමියයි දරුවෝ වර්ණනා කරන්නේ නැත්තම් නෝන පසුබානවා. ඊට දෙමව්පියෝ වර්ණනා කරන දෙමව්පියන්ට සලකන්නේ නැතුව යනවා. මම දෙමව්පියෝ වර්ණනා කරන්නේ නැත්තම්. එහෙමනේ තියෙන්නේ. ඒතර මේ මොකේද මේ බලන්නේ මහිච්ච බවට. ස්වාමීනි දැන් අගය කිරීම කියලා දෙයක් අපි කතා කරනවානේ. ඔව්. අගය කිරීම සිදු කරන අතරේම තමන් ඒට තමන් හැමතිස්සෙම මහන්සි ගන්නවා අගය කිරීමට කැමති නම් බුද්ධ ආදී උතුමන් වහන්සේලා අගය කරන්න ඕන. එහෙමයි ස්වාමීනි. ධර්මය අගය කරන්න ඕන. ශ්‍රාවක සංඝ රත්නේ පින කුසලේ යහපත වර්ණනා කරන්න ඕන. ලෝකයා කරන යහපත් දේවල් වර්ණනා කරන්න ඕන. එහෙමයි ස්වාමීනි. ඒක ඊතන තියෙන සත්පුරුෂ බව. තමන්ගේ කහඟුව ගන්න ඕන. එහෙමයි. ඊළඟ බුදුරජාණන් වහන්සේ දේශනා කළ අපි කතා කළා අල්පීච්ඡ බව කියලා කියන්නේ ආධ්‍යාත්මයේ හිත තුළ මේ කුසල් සම්පත් පිහිටන්න දියුණු කරන්න නැති කුසල සම්පත් පව උපද්දන්න විශාල වශයෙන් අනුග්‍රහයක් අල්පීච්ඡ බව කියන්නේ. එහෙමයි ස්වාමීනි. ඒතර මේ අල්පීච්ඡ බව කියලා කියන්නේ ඒතර මේ නාන්න නැතුව ගෙයක් දොරක් හදාගන්න නැතුව පුළුවන්කම තියෙද්දි මේ කන්න නැතුව බොන්න නැතුව ඉන්නවා කියන එක නෙමෙයි. සමහර අය අල්පීච්ඡ බව කියන එක උතන පටලවාගෙන තියෙනවා. අල්පීච්ඡ බව කියලා කියන්නේ තමන්ගේ ගුණ සම්පatti ලෝකෙට විවර කරන්නේ නැහැ. හරි පුදුමයි බුදුවරු පවා ගුණ සම්පatti අවශ්‍යම අවස්ථාවේදී ඉස්මතු කරන්නේ. එහෙමයි ස්වාමීනි. හරි පුදුමයි නේද? ඊ අවබෝධී ඊ තැනදී අවශ්‍යම තැනදී විතරයි ඉස්මතු කරන්නේ. පුදුම ආශ්චර්යයක් ඒක. ඊළඟ ලස්සන කාරණාවක් තියෙන ළඟට නාහම් භික්කවේ අඤ්ඤං ඒක ධම්මංපි සමනුපස්සාමි. යේ අනුප්පන්නාව අකුසල ධම්මා uppajjanti. uppannāvā කුසල ධම්මා පරිහායන්ති. යත ඉදම් භික්කවේ අසන්තුට්ඨිතා. උපන් කුසල් පවා පිරිහිලා යන්න හේතු වෙනවා කියනවා තියෙන දේ සතුටු වෙන්න බැරිකම. එහෙමයි ස්වාමීනි. උපන් කුසල් පවා පිරිහිලා යනවා.
උපන් ශ්‍රද්ධාව පිරිවෙන, උපන් වීරිය, උපන් සතිය, උපන් සමාධි පිරිලා යනවා. ලැබෙන දේෙන් සතුටු වෙන්න බැරිකම. ඊළඟට තමයි තියෙන කුසල් පවා පිරිහිලා යනවා. ඊළඟට ඒ වගේම තමයි අකුසල් උපදිනවා කියන අසන්තුට්ටිය. තියෙන දේෙන් සතුටු වෙන්න බෑ. හූල්ලනවා. ඒකට හැමතිස්සෙම හිතේ තියෙන මොකද්ද? හීල්ලීමක් තියෙන. නැද්ද බලන්න හිතේ? එහෙමයි. තමන්ගේ තියෙන ඇඳුම් වලින් සතුටු වෙන්න බෑ. තියෙන කෑම බීම වලින් සතුටු වෙන්න බෑ. තියෙන ගෙවල් දොරවල් යාන වාහන වලින් සතුටු වෙන්න බෑ. තමන්ගේ ළමයින්ගේ තියෙන හැකියාවෙන් සතුටු වෙන්න බෑ. බලන්න හැමතිස්සෙම ගෙවල් වල උඩාත් තියෙන එකක් තමයි ඊට පස්සේ ඒ ගෙදර බාහිර ගෙවල් දිහා බලබලා හූල්ලනවා. අසන්තුට්ටි බව. එහෙමයි ස්වාමීනි. ඒ හීල්ලීමත් එක්ක මොකද ඊර්ෂ්‍යාවට, ක්‍රෝධයට, වෛරයට, මානෙට හිත යන්නේ. නැද්ද බලන්න? එහෙමයි. එතකොට බලන්න ඒ ටිකම යකුසල්මයි වැඩෙන්නේ. ඒතර තියෙන ශ්‍රද්ධාව මොකද වෙන්නේ? පිරියන. ගුණධර්ම නැති වෙලා යනවා. එහෙමයි ස්වාමීනි. ලද්දෙන් සතුට වෙන්න බැරි වෙනවා. එහෙයි. තියෙන දේෙන් සතුට වෙන්න යාට ශක්තියක් තියෙනවා. එහෙයි. ඊට සමහරට තමන්ගේ ළමයින්ගේ තියෙන හැකියාවෙන් සතුට වෙන්න බෑ. සමහර විට හැමතිස්සෙම අනිත් ළමයිත් එක්ක සහසද ළමයින්ට ගරහනවා. ස්වාමීනි ගොඩක් අවස්ථාවල සමහර වෙලාවට දෙමව්පියන් එහෙම හරියට තියෙනවා. එහෙයි. තමන්ගේ මහත්තයාගේ තියෙන ගුණ ගරුක ටිකකින් සතුට වෙන්න බෑ. නැති දේවල් අරගෙන හැමතිස්සෙම බයිනවා. අල්ලපු ගෙදර මිනිස්සයා උපමාවට අරගෙන තමයි බයින්නේ. ඉන්න නෝනගේ තියෙන ගුණ සම්පත්තියෙන් සතුට වෙන්න බෑ. අනිත් වටේ පිටේ මිනිස්සුන්ගේ දේවල් වලින් තමයි හැමතිස්සෙම බනින්නේ. එහෙමයි. නැද්ද බලන්න? අසන්තුට්ටිය. තියෙන දේ සතුටක් නැහැ. ඊළඟට භික්ෂුවක් වශයෙන් ගන්නව නම් ලැබෙන පිණ්ඩපාතයෙන් සතුට වෙන්න බෑ. නැති දෙයක් ගැනම සිහි කර කර හිටියොත් එහෙම මොකද වෙන්නේ? ඊට පස්සේ පෙළඹෙන්නේ මොකද්ද? නැති රස හොයන්න පෙළඹෙන. නැති සිවුරු හොයන්න තමයි ඊට පස්සේ උත්සාහය තියෙන්නේ. නැති කුටි සෙනසුන් හදාන්න තමයි උත්සාහය තියෙන්නේ. එතකොට මේක තමන්ට ධාර්මිකව උපයල යම් දෙයක් කරන්න පුළුවන් නම් ඒක තමයි පාඩුවේ කරන්න ඕන. ඒකෙන් අදහසනේ පැල්පතේම හැමදාම ඉන්නවා කියන එක නෙමෙයි. එහෙමයි ස්වාමීනි. එතකොට ඒව ධාර්මිකව දැන් මේක වෙන්නේ අර ලද දෙයින් සතුට වෙන්න බැරුණා නම් ඊට පස්සේ අධර්මයට තමයි පෙළඹෙන්නේ ඊට පස්සේ. ඊළඟ අධීර අධර්මී. එහෙමයි ස්වාමීනි. ලොකුම ප්‍රශ්නේ තියෙන්නේ එතන තමයි. එහෙයි. ඒක ලොකුම ප්‍රශ්නේ තියෙන්නේ එතන. අධර්මයට යනවා ඊට පස්සේ. එහෙයි. ඊට වංචා කළා දැන් භික්ෂුවක් නම් අධාර්මික වෙනවා ඊට පස්සේ. ඒකට කියන්නේ මිත්‍යා ආජීවයට පෙළඹෙනවා. ගිහි සමාජෙත් එහෙමනේ එතකොට වෙන්නේ. එහෙමයි. දැන් බලන්න ගිහි සමාජය බලන්න ඉස්සර ගත්තොත් එහෙම ලංකාවේ ගත්තොත් එහෙම ලංකාවේ එළවලු ඊළඟට පළතුරු පුදුම ප්‍රණීතයි ඒ කාලේ. එහෙමයි ස්වාමීනි. දැන් අද ගත්තොත් එහෙම ඊවන් එහෙම ප්‍රණීත නැහැ. ඇයි ඔක්කොම තියෙන්නේ මෙන්ටලි මිනිස්සුන්ගේ තියෙන දැන් ව්‍යාපාරික චින්තනෙ තියෙන තනිකර. එහෙමයි. ඊට පස්සේ වසවිස ගහලා මේක ඉක්මනට හදලා ඉක්මනට ලොකු කරලා ඊළඟ කන්නේට සෙට් වෙන්න තමයි දඟලන්නේ. එහෙමයි. නැද්ද බලන්න? එහෙයි. තමනුත් වෙනසිලා තමනුත් වසකකා ලෝකෙටත් වස දෙනවා ඊට පස්සේ. ඒක තමයි අද තියෙන්නේ ගොඩ. ස්වාමීනි ගොඩක් අවස්ථාවල මේ දරුවන්ට උනත් මේ පුතේ ලද දෙන් ජීවත් වෙන්න තරඟේ ඕනේ නැහැ කියන පණිවිඩයක් එන්නේ බොහොම කලාතුරකින්. ඒව නම් එන්නෙම නැහැ. තරඟයටම යොමු කරන. තරඟෙටම යොමු කරනවා. එහෙමයි ස්වාමීනි. ළමයි අද රොබෝල වගේනේ. ඔහොම බෑ මෙහෙම වෙනවා එහෙමනේ කියන්නේ. එහෙමයි. නමුත් එච්චර මහන්සියකින් කවදාවත් මේ ළමයි ධර්මයට යොමු කරන්න ගන්නවයි බලන්න. බොහෝ 99.9% ළමයි එහෙම නැහැ. එහෙමයි. ඉතින් අර ළමයි අර රොබෝල කරලා අර මානසිකත්වයේ තුල මහා පීඩාකාරී ප්‍රෙෂර් එකක් උපද්දලා ළමයා තුල තියෙන්නේ නිකන් අර සෞම්‍ය මනසක් නෑ ළමයා තුල. එහෙමයි. තරඟට බැසගත්තු මානසිකත්වයක් තියෙනවා. ඒකට මේ තරඟට බැසගත්තු මානසිකත්වයේ තුල දෙමව්පියෝ ගැන පවා කරුණාවක් මෛත්‍රියක් උපදී කියලා බලාපොරොත්තු වෙන්න බෑ. කන්න ටිකක් දී සමහර විට ලොකු අර මෘදු ගතිය නැති වෙලා යනවා. එහෙමයි ස්වාමීනි. හිතලා තියෙන මෘදු ගතිය නැති වෙලා. මොකද වේගවත් තාක්ෂණයේ වේගවත් තාක්ෂණයට හුරු කරවන්න වෙලා තිනවා. වේගවත් අධ්‍යාපන රටාවට යොමු කරන්න තියලා තිනවා. වේගවත් ආර්ථික රටාවට යොමු කරන්න පෙළඹිලා තියෙනවා. ඒකට ඒක අද යුගයේ තියෙන සකස් වෙලා තියෙන ස්වභාවයත් එක්ක නොකරත් බෑ. නමුත් ඒක ඊට සමගාමීව එලා මේ ධර්ම මාර්ගෙත් එහෙම යොමු කරනවා නම් මේක කරන්න වෙලා තියෙන අද යුගයේ තියෙන මේ ස්වභාවය අනුව නමුත් මේක නෙමෙයි ඇත්තටම ප්‍රකරන් තියෙන මෙන්න මෙහෙමයි කියලා ඇත්ත තත්ත්වයක් කියලා දෙන්න එපා. එහෙමයි ස්වාමීනි.
ආන්න එක වෙලා තියෙන්නේ. එතකොට මේ ළමයි ලොකු වෙනකොට නිකන් ගස් ගල් වගේ නිකන් සංවේදී බව නැහැ නේද? එහෙමයි. දැනෙන්නේ නැහැ. එහෙයි ස්වාමීනි. දෙමව්පියන්ගේ දුක දැනෙන්නේ නැහැ සමහර විට. දැන් ඉන්න තරුණ ළමයින්ට. එහෙම එකක් තියෙනවා. එහෙයි. ඒ දුකට සංවේදී වෙන්නේ. සමහර ළමයිනු සංවේදී වුණත් අර දෙමව්පියන්ගේ අර ක්‍රියාපටිපාටිය නිසා කිට්ටු වෙන්නේ නැහැ සමහර විට. සමහර දෙමව්පියන්ු ගන්නලි ඒ කියන්නේ ඉවර වෙලත් ඉවරයක් නැහැ ඊට පස්සේ. එහෙමයි ස්වාමීනි. ඊට පස්සේ මේ තියලා මේ සම්පූර්ණ මෙයා සරල වචනයෙන් කියනවා පට්ට ගන්නවා. නැද්ද බලන්න? අර කරන්න ඕන මේක කරන්න ඕන ගේ හදා ගන්න ඕන මේ අසවල් ගයක් කරගෙන අපිට ගයක් හදා ගන්න ඕන. අසවල් කට්ටිය වාහනයක් කරන් අපිට ලැජ්ජයි වාහනයක් ගන්න ඕන. නැද්ද බලන්න? ස්වාමීනි ගිනි අරගෙන වගේ ගිනි අරගෙන කියන්නේ පිච්චි ඉන්නේ ගිනි අරගෙන දෙයක් නැහැ. අරගෙන තියෙන්නේ. එහෙමයි. එච්චර විශාල මේ තියෙන මේකක් තියෙනවා. මේ සංසිඳීම පලා යනවා. හරි පුදුමයි. ඒක මම හිතන්නේ මේ විශේෂයෙන් ඔය රටවල් කීපයක විතර දැන් බටහිර රටවල් වල යුරෝපෙ එච්චර එහෙම නැහැ. එහෙමයි. එහෙම හැමතිස්සෙම තද විදියට ෆලෝ කිරීමක් නැහැ ඒකේ. ඒක උනාතින් ළමයා උනන්දු කළා එච්චරයි. එහෙමයි. යොමු කළා එච්චරයි. එහෙයි. ඒක හරි පුදුමයි ඒක. ඒකත් එක්කම මම හිතන ගුණධර්ම වශයෙන් කඩා වැටෙන විශාල හේතුවක් බවට පත් වෙලා තියෙන එක. එහෙයි. මොකද අද දැන් අර බුදුරජාණන් වහන්සේ කාලේ දියුණු මානසිකත්වයට තිබිච්ච යුගී වගේ නෙමෙයි අද. දැන් මීට අවුරුදු 20කට තිබිච්ච පරිසරය නෙමෙයි අද තියෙන්නේ. ඒතර ළමයින්ට අපි කියන දෙයට එහෙම හිතන තරම් ලේසියෙන් මානසිකත්වය ගන්න බෑ. දැන් අපි ගත්තොත් එහෙම අපි මේ සාමාන්‍ය පිළ කරන වයස ගනකොට සමහරට අපි ගෙවල් වල ටීවී නෑ. මොබයිල් ෆෝන් නෑ. එතකොට අපිට මොබයිල් ෆෝන් එකක් ගන්න ඕන කියලා අදහසක්වත් නෑ. සමහරලාට ටීවී බලන් තිබුණත් එච්චර ලොකුවට නෑ ඒකට ඒක. ඒතර තරංකාරීත්වය නෑ ඒක. එහෙමයි ස්වාමීනි. ඒ පැත්ත නෑ. ඒතර ඒ දැන් අද ගත්තොත් එහෙම මොකද වෙන්නේ? ළමයින්ට ඒක ප්‍රධාන වශයෙන් බැසගත් එකක් නේ. එහෙමයි. ඒතකොට දැන් හැම ළමයෙකුටම එතකොට මේ බයික් එකක්, කාර් එකක්, ත්‍රී වීල් එකක්. කොහොම ඒව දකින්න හම්බෙන්නේ. අර තරංකාරී මානසිකත්වය තමයි යාගේ හිතේ හැමතිස්සෙම තියෙන ඒකට. එහෙමයි. ඒතර ඒ අර මහා ගලන මානසිකත්වය තුළට තමයි අර මේ අධ්‍යාපනයක් මෙයා කිඳා බස්සන්න හදන්නේ ඊට පස්සේ. එහෙමයි. ස්වාමීනි මිනිස්සු මේ පසු කර හඹා යන්න උත්සාහ කරනකොට අර එකිනෙකා කෙරෙහි දයාවෙන් උපකාර පවත්වා යන ඒක ඔක්කොම නැති දයා. එහෙමයි. ඒ ඔක්කොටම හේතුවක් තමයි අර ලද දෙයින් සතුටු වෙන්න බැරි බව. දැන් පැවිදි සමාජ පවා බොහෝ වෙලාවට පිරිහෙන එක විශාල වශයෙන් පරිහානියටපත් වෙන හේතුවක් තියෙනවා. ස්වාමීනි මොනතරම් උතුම් දහම් පඬුරක්ද මේ ලද දෙයින් සතුටු වීම. ලද දෙයින් සතුටු වීම කියන්නේ මේ බුද්ධ ශාසනයේ විශාල එහෙමයි ස්වාමීනි. දියුණුව පිණිස හේතු වෙන්නේ. ඒතකොට ලද දෙයින් සතුටු වෙන්න බැරි බව ලොකුම ප්‍රශ්නේ තියෙන්නේ අධර්මයට පෙළඹෙන එක. එහෙමයි ස්වාමීනි. අන්න ඒක ලොකුම ප්‍රශ්නේ. එයායි අසීමාන්තිකව දේවල් හොයන්න ගන්න උත්සාහයෙන් ඊළඟට ඊට පස්සේ යන්නේ මොකද එයා දැන් සමහර පිනකුත් නැත්තම් පිනක් තියෙන කෙනෙකුට නම් හම්බෙන්න පුළුවන්. එහෙමයි. ගුණයක් තියෙන කෙනෙක් නම් ගුණේ මත පිළිහිලා එයා යම් ක්‍රමයකින් හොයා ගන්න පුළුවන්. ඒ ඔක්කොම නැත්තම් ඊට පස්සේ එයාගේ ලේසිම ක්‍රමය අධර්මනේ. එහෙමයි ස්වාමීනි. ඊට පස්සේ අධර්මයේ අධර්මයේම තමයි පාවිච්චි කරන්නේ. එහෙයි. ඉතින් ඒකත් එක්කනේ දැන් මේ දැන් බලන්න මේ භෝගවන්න ගත්තත් සම්පූර්ණ එතකොට මේ අධාර්මික වැඩපිළිවෙලක් තමයි ගෙනියන්න වෙලා තියෙන්නේ. ව්‍යාපාරයක් ගත්තත් අධාර්මික වැඩපිළිවෙලක් තමයි ගොඩක් ගෙනියන්න වෙලා තියෙන්නේ. එහෙමයි. කිරණ එකේ ඉඳලා මණින එකේ ඉඳලා ඊට පස්සේ මේ දේවල් ගත්තත් වටිනාකම අඩු වෙන විදියට සකස් කරලා අඩු වියදම් යන විදිහ නමුත් වැඩි ගාණට එහෙමනේ තියෙන ඔක්කොම තියෙන්නේ. ලාභ දේවල් කියන්නේ වටිනා අඩු දේවල් වටිනා විදියට පෙන්නලා අද ගොඩාක් දේවල් ගත්තොත් මේ තත්ත්වය කියන එක හරි බාලයිනේ ගොඩක් දේවල් වල. එහෙමයි ස්වාමීනි. ආහාර පාන ගත්තත් එහෙමයි, තාක්ෂණික උපකරණ ගත්තත් එහෙමයි, මේ හැම භෞතික හැමදේම එහෙමයි. හරියම මේ ස්වාමීනි. ඒක දැන් සබන් කෑල්ලක උනත් මිල බොහොම වැඩි හම්බෙන ප්‍රමාණය බොහොම බලන්නකෝ. එහෙමයි. දැන් මේ දේවල් වල බලන්නකෝ දැන් දැකලා නැද්ද? මේ සබන් වල වේවා විවිධ දේවල් වල විවිධ හැඩතල දාලා මේ හැම එකෙම මොකක්ද කරලා තියෙන්නේ? එහෙමයි ස්වාමීනි. අධාර්මික පැවැත්ම තියෙන්නේ. එහෙයි. තනිකරම. හරි පුදුමයි ඒක. දැන් ඉස්සර ආහාර පාන ගන්නකොට ලෙඩ රෝග අඩුයි. දැන් ආහාර පාන ගත්තොත් ඒක කවලම් කරලා කොච්චර දේවල් තියෙනවද? එහෙමයි. ආහාර ඔක්කොම මේ
පිරිහීම වේගවත් මේ මානසිකත්වය තමයි ඉතින් මේ. ලද දෙයින් සතුට වෙන්න බැරි වේගවත් මානසිකත්වය. එහෙමයි. ඒතකොට ඒකත් එක්ක විශාල වශයෙන් හැලහැප්පීම් තියෙනවා ඊට පස්සේ. ගෙවල් දොරවල් ළමයි දෙමව්පියොත් එක්ක කොච්චර රණ්ඩු අල්ලනවද? ඊට පස්සේ දෙමව්පියෝ දරුවොත් එක්ක කොච්චර රණ්ඩු අල්ලනවද? විශාල වශයෙන් පවුල් අතර අසමගිකම් හට ගන්න ප්‍රධාන හේතුවක් බවට පත් වෙලා තියෙනවානේ. ලද දෙයින් සතුට වෙන්න බැරිකම කියන කාරණේ. එහෙමයි. විශාල වශයෙන් තියෙනවා මේක. ඉතින් අද යුගයේ අපි කිව්වට මේක මේ ලීසියෙන් මේක අනිත් පැත්තට හරවනවා කියන එක නම් ලීසි වෙන්නේ නැහැ. නමුත් බුදු කෙනෙක් මේවන් අසිරිමත් දෙයක් දැක්කානේ කියලා ඉබහාගතුන් සරණ යන්න පුළුවන් වුත් අපිට. එහෙමයි ස්වාමීනි. අපි මේ දහම් පද විස්තර කළ දෙන එක ඊළඟ ප්‍රධාන පැත්ත තමයි ශාස්ත්‍රුන් වහන්සේගේ දැන් අපි මේ ව්‍යසනේ පැහැදිලි කරනවා. ව්‍යසනේ පැහැදිලි කරනකොට තමයි අසන්තුට්ටි තියෙන භවයේ තියෙන හානිය පේන්නේ. එතකොට තමයි අපිට බුදුරජාණන් වහන්සේ කියන පහදින්න උපකාර කරන්නේ අපිට. එහෙමයි ස්වාමීනි. අහෝ වස්ත්‍රී ඒකාන්තයෙන් ලද දේන් සතුට වෙන්න බැරි බව අකුසල හට ගන්න හේතු වෙනවා. කුසල් පිරිහිලා යනවා කියලා අපිට තේරෙන්න භාග්‍යතුන් වහන්සේ ඊළඟට මතක් වෙනවා ඒකාන්තයෙන් භාග්‍යතුන් වහන්සේලා සම්මා සම්බුද්දයි. එහෙමයි ස්වාමීනි. ඒකාන්තයෙන් භාග්‍යතුන් වහන්සේ විද්‍යාචර්ය සම්පන්නයි ධර්මීය ස්වාක්ඛාතයි. එහෙමයි. ආරි සංගරුවනන සුපටිපන්නයි කියලා ඒ උදාර පැහැදීම අපි පද්ද ගන්න පුළුවන් අඩු ගානේ. එහෙමයි ස්වාමීනි. මේ ධර්මයේ සමහර දේවල් විවිධ අයුරින් නැවත අපි විග්‍රහ කරන්නේ පුද්ගලික ජීවිතවලට ගරහන නෙමෙයි. ශාස්ත්‍රුන් වහන්සේ ගැන මේ කියන කාරණේ අනේ මේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු දේ සත්‍යයක්ම නේද කියලා නිෂ්ඨාවටපත් වෙන්න විග්‍රහ කරන්නේ. එහෙමයි වෙන ස්වාමීනි. දෙයකට නෙමෙයි. එහෙයි. මේක දියුණු කරගන්න එක තමන් ලද දෙයින් සතුට වෙන එක දියුණු කරගන්න එක තමන් පුද්ගලික දෙයක්. ඒක පුද්ගලික ප්‍රඥාව අනුව තමන් කරගන්න ඕන. ඒකෙන් ඉතින් ව්‍යසන තමයි අඩු වෙන්නේ. එහෙමයි. බලන්න දැන් තියෙන දේෙන් සතුටින් බැරුණ ළමයි දෙමව්පියොත් එක්ක කාලගෝටි දාගන්නෙම ඒකට නෙවෙයිද බලන්න. එහෙමයි. දෙමව්පියෝ දරුවොත් එක්ක කාලගෝටි දාගන්න ඒකට නෙවෙයිද බලන්න. අධික විදියට පොඩ්ඩක් ළමයි හදිසියෙන් මහන්සලා ඉගෙන ගත්තොත් දෙමව්පියෝ අධික විදියට මුළු පරම්පරාවටම සලකලා ලෝකෙට පේන්න ඉන්න අර ළමයා ඊට පස්සේ පඹේක් කරගන්නවා. නේද බලන්න. සමහර දෙමව්පියෝ ඉන්නෝ දරුවා පඹේක් කරලා තියෙන්නේ. එක පැත්තකින් තමයි ලෝකෙට පේන විදිහට හොඳට ජීවත් වෙන්න, සමාජයට පේන විදිහට ජීවත් වෙන්න, නම්බුකාර විදිහට ඉන්න, ඒ අරය හැඩගස්සන්න. නැද්ද බලන්න? එහෙමයි. පෞලි පරම්පරාව කුටුම් යුතුයකම් කරවල නම්බුවක් ගන්න, මෙයා ඉත්තෙක් කරගන්න. ඔහොම තමයි තියෙන්නේ. ගොඩක් අයගේ අර දරුවට උගන්වන අදහසින් මේ සදහැබර අදහසක් නැහැ, අවංක අදහසක්. එහෙමයි. යහපතක් කරන අදහස. එහෙයි. තියෙන්නේ අර පවිතු අදහස් තියෙන්නේ ගොඩක්. දරුවා අකුසලයට වැඩි ගුණධර්ම හුරු කරගන්න ඕනේ කියන කල්පනා වැඩි වුණොත් නේද ස්වාමී? ඒකනේ එහෙමනේ වෙන්න ඕනේ. එහෙමයි. එතන නේ. එහෙයි. බලන්න කොතරම් අසිරිමත් දෙයක්ද බුදු කෙනෙක් දකින්නේ එතකොට. ඒ කාන්තෙන් දැන් මේවා කියද්දි තේරෙන්න ඕනේ භාග්‍යතුන් වහන්සේලා දැන් මෙහිම අවබෝධයක් මේ ලෝකේ කාටද තිබුණේ වෙන ශාස්ත්‍රවරයෙකුට? මෙතරම් විභාගයක්. විභාගයක්. එහෙමයි. මේ පුංචි කාරණේ නේද එතකොට. එහෙයි. එතකොට භාග්‍යතුන් දේශනා කළේ එක ඊළඟට විස්තර කරන නාහම් භික්කවේ අඤ්ඤං ඒක ධම්මං සමනුපස්සාමි යේන අනුප්පන්නාවා කුසල ධම්මා uppajjanti uppannāvā කුසල ධම්මා පරිහායන්ති හටනුගත් කුසල් පවා උපද්දන්නං උපන් කුසල් පවා වැඩි දියුණු වෙලා යනවා කියන අතීතම් භික්කවේ සන්තුට්ඨිත ලද දෙයින් සතුටු වෙන්න පුළුවන්කම තියෙන දේෙන් සතුට වෙන්න පුරුදු වෙනවා ඉස්සෙල්ලා. එහෙමයි ස්වාමීනි. ඒ හිත ගොඩ නගන්න ඕන. තියෙන දේෙන් සතුට වෙනවා. Tamanට ධාර්මිකව යමක් හොයාගත්තට පස්සේ යම් දෙයක් කරන්න පුළුවන් නම් කරනවා. එතන තමයි හැමතිස්සෙම වෙන්න ඕන. ස්වාමීනි උදාර හැකියාවක් බවට පත්. උදාර හැකියාවක් කරගන්න ඕනේ ඒක. එහෙමයි. ඒක මේ ජීවිතේ සුවපත් භව පිණිස සුවපත් මානසිකත්වයක්. ශරීර සෞඛ්‍යයක්. එහෙමයි ස්වාමීනි. දැන් අර සුවපත් මනසක් තියෙනකොට ශරීර සෞඛ්‍ය පවා සුවපත් වෙනෝනේ. දැන් ලද දෙයින් සතුටින් බැරුණාට පස්සේ හිත හැමතිස්සෙම කිපිනෝනේ. එහෙමයි ස්වාමීනි. හිත කිපෙනකොට පිත කිපෙනවා, ලේ කිපෙනවා, අසනීප තියෙනවා එතකොට. එහෙම තියෙනවා. හිත කිපීම තුළ බොහෝ සමහර ශාරීරික ආබාධ උපදින්න පුළුවන්. හිත කිපෙනකොට. ඒතර මේ ශරීර සෞඛ්‍යයට පවාල් ඒතර බලපාන මේ ගුණධර්ම කියන දේවල්. එහෙමයි. ශරීර සෞඛ්‍යයට පවා බලපාන. එහෙයි ස්වාමීනි. ඒතර පීඩාකාරී මනසක් නෑ යාට. පීඩාකාරී මනසක් නෑ. එහෙමයි.
පීඩාකාරී මනසක් නැතුව ඉන්න සුවපත් වූ මනසකින් වාසය කරන්න මේක හරියට උපකාර කරනවා. ඊළඟට විස්තර කරන පින්වත් මහණනි යම් කරුණක නූපන් කුසල් උපදිනවා නම් උපන් අකුසල් දහම් පිරීලා යනවා නම් බලන්නකොට මේ ලද දෙයින් සතුටු වෙනකොට ශ්‍රද්ධාව වැඩෙන්න අනුග්‍රහ කරනවා. එහෙමයි. දැන් කල්පනා කරලා බලන්න අපි දැන් බණ ටිකක් අහනකොට උනත් මේ වෙන කෙනෙක් කාපු එකක් කන්න නැත්නම් කියලා සිහි කර කර ඉන්නකොට මොකද වෙන්නේ? තීන සද්ධා නැතිලා යනවනේ. එහෙමයි. වෙන කෙනෙක් හදපු ගයක් Tamanට හදන්න නැත්නම් කියලා සිහි කර කර ඉන්න එක මොකද වෙන්නේ? ඉතින් මට තියෙන එතනනේ. එහෙමයි. අල්ලපු ගෙදර කට්ටිය වගේ ගෙවල් දොරවල් යාන වාහන ගන්න නැත්නම් දරුවන්ට උගන්නන්න නැත්නම් කියලා හිත හිතා ඉන්නකොට දැන් ශ්‍රද්ධාව වැටෙවිද මේ වෙලාවේ? නෑනේ. එහෙමයි ස්වාමීනි. වීරිය ඇතිවේද මේ වෙලාවේ? සිහිය පිහිටයිද? හිත සමාධිමත් වේද? ප්‍රඥාවන්ත වේද? නෑ. එහෙමයි. මේ වෙලාවෙවත් ඒ කුසල් ටික වැඩෙන්නේ. පුදුම විනාශයක් සිද්ධ පුදුම විනාශයක් ඉන්නේ. එහෙමයි ස්වාමීනි. එතකොට ලද දෙයින් සතුටු වෙන හිතේ ස්වභාවය මොකද්ද? එතකොට ඒ කුසල සම්පatti හිත පිහිටවන හරි ලේසි. ඒ කුසල සම්පatti. තියෙන කුසල් තව තියෙන ශ්‍රද්ධාව තව බලවත් කරන්න පුළුවන් යාට. අර ඔස්සේ උද්දච්චයට ගිහපු හිතක් නෑ එතකොට. ඒකත් එක්ක ඊළඟට උද්දච්චයට හිතත් යනවනේ. එහෙමයි. ඉතින් හැමතිස්සෙම හිත ඇවිස්සෙන්නේ එතකොට මොකද්ද? නැති දෙයක් ලං කරගන්න. නැති දෙයක් ලං කරගන්න. නැති දෙයක් ලං කරගන්න හැමතිස්සෙම. ඊළඟට විස්තර කරනවා නාහම් භික්කවේ අඤ්ඤං ඒක ධම්මං සමනුපස්සාමි. යේන අනුප්පන්නාව අකුසල ධම්මා uppajjanti. උප්පන්නාව අකුසල ධම්මා පරිහායන්ති. යතේ ධම් භික්කවේ අයෝනිසෝ මනසිකාරෝ. ඊළඟ බරපතල කාරණේ. එහෙමයි. හිත හැමතිස්සෙම දුවන අයෝනිසෝ මනසිකාරයත් තුළ. ඒ කියන්නේ ආසාවල් වැඩි වෙන කල්පනා ඔස්සේ හිත යනවා. තරහ වැඩි වෙන කල්පනාවන් ඔස්සේ හිත යනවා. මුලා වැඩි වෙන කල්පනාවන් ඔස්සේ හිත යනවා. එහෙමයි. ඒ කල්පනාවන් ඔස්සේ හිත හැමතිස්සෙම ඇවිස්සි තියෙන ශ්‍රද්ධාවේ වීරිය සතිය සමාධි ප්‍රඥාවේ පිහිටන්නේ. එහෙමයි. ඒ වගේ පිහිටන්නේ. එතකොට තියෙනේවත් පිරීලා යනවා. දැන් බලන්න සමහර කට්ටිය බොහොම දුක්ඛසේ මේ ධර්මය අහලා පැවිදි වෙන්න එනවා. පැවිදි වෙනවිල සමහර විට මේ දුකසේ සමහර වත් පිළිවෙත් කරගෙන මේ ගුණධර්ම දියුණු කරන සමහරට ගිහි කාලේ ඉන්නවා. පැවිදි වෙනවා. පැවිදිච්ච ගමන් යනවා. එහෙමයි. කුමක් නිසාද යන්නේ? අයෝනිසෝ මනසිකාරයක් නිසා. සමහරට තියෙන දේ සතුටු වෙන්න බැරි නිසා. සමහරට මහිච්ච බව නිසා විනාශ වෙනවා. සමහරට අයෝනිසෝ මනසිකාර නිසා. එහෙමයි ස්වාමීනි. මේ ආසාවල් උපදින කල්පනාවන් ඔස්සේ හිත යට වෙනකොට සමහරට හිත පිහිටන බාහිර ලෝකේ. එහෙයි. දීසින් යට වෙන කල්පනාවන් තුළ හිත පිහිටනකොට බාහිර ලෝකෙ හිත පිහිටනවා. මෝහයට යන යට වෙච්ච මේ කල්පනාවන් තුළ හිත පිහිටනකොට බාහිර ලෝකෙ හිත පිහිටනවා. ධර්මයත් තුළ හිත පිහිටවන්න බෑ. එහෙමයි. කල්යාණ මිත්‍ර සේවනයේ හිත පිහිටවන්න බෑ එතකොට. ඒකනේ සමහර දෙමි බණ කියා ඉන්නවා. බණ කියනකොට සමහරට අඩුපාඩුවක් පිළිබඳ බොහෝසී සමහරට කතා වෙනවා. සමහරට ඒකම ඇති යාගේ තයුණු මනස්කාරට. තරහක් ඇති කරගන්න. තරහක් ඇති වෙන සමහරට ධර්ම ශ්‍රවණිය අතහරින. එහෙමයි. සමහරට ඒ කාරණේම ධර්ම ශ්‍රවණේ ජීවිත කාලෙම අතහරින්නට මේ හේතු වෙනවා මාර්ගයට. කොහොමද මේ අයෝනිසෝ මනසිකාරය? ඒතර මේ අයෝනිසෝ මනසිකාරය කියන එක සමහරට සසර පුරුදු. ඒ පුරුදු විතර මේ ජීවිතය අඩු කරගන්න ඕන අපි. එහෙමයි ස්වාමීනි. ඒතර බුදුරජාණන් දේශනා කළේ ඒක ඊළඟට විස්තර කළා නාහම් භික්කවේ අඤ්ඤං ඒක ධම්මං සමනුපස්සාමි. යේන අනුප්පන්නාව කුසල ධම්ම uppajjanti. නූපන් කුසල් පවා උපදිනවා කියනවා. uppannāva අකුසල ධම්ම පරිහායන්ති. උපන් අකුසල් පවා පිරිහිලා යනවා කියනවා. යතයි ධම් භික්කවේ යෝනිසෝ මනසිකාර. එහෙමයි. යෝනිසෝ මනසිකාරය කියන කාර්යය. ඒතර හැමතිස්සෙම බුදු ගුණ අපිට සිහි කරවන්න පුළුවන් නම් මේ හිතට මෛත්‍රිය, කරුණා, මුදිතා, උපේක්ෂා වැඩෙන සිතුවිලි හිතේ උපද්දන්න පුළුවන් නම් සතර සතිපට්ඨාන අරමුණක්, අනුස්සති අරමුණක් මේ වගේ දේවල් හිතේ උපද්දනකොට මොකද වෙන්නේ? තියෙන ශ්‍රද්ධාව වැඩි වෙනවා කියනවා. එහෙමයි ස්වාමීනි. තියෙන වීරිය, සති, සමාධි, ප්‍රඥා වැඩි වෙන්නේ ඒක තමයි කියන අනුග්‍රහ කරන්නේ. එහෙමයි. ඒකට යෝනිසෝ මනසිකාරය කියන්නේ ඒකට. අපි අහපු සූත්‍ර දේශනා කල්පනා කරන සමහර විට. එතකොට මේ වගේ දේවල් ඉතින් අපි ශ්‍රද්ධාවෙන් අදාහ ගන්න ඕනේ මේක යෝනිසෝ මනසිකාරය මම මේක සිහි කරනවා. මේක ප්‍රතිඵලයේ කොයි වෙලාවෙ ලැබෙයිද නැද්ද කියන එක නෙමෙයි අපි හිතන්න ඕන. එහෙමයි ස්වාමීනි. යම් ගුණයක් තුල හිත වසඟ කරන එක මහන්සි ගන්න ඕනේ හැමතිස්සෙම.
මේක හැම තිස්සෙම ගොඩාක් අය මේ ධර්ම මාර්ගයෙන් බැහැර වෙන්න, කල්යාණ මිත්‍ර සම්පත්තියෙන් බැහැර වෙන්න ප්‍රධාන හේතුවක් තමයි ඒ කරන්න ඕන දේ කරන්නේ නැහැ. මොකද්ද විශේෂම යෝනිසෝ මනසිකාරය. එහෙමයි ස්වාමීනි. මේ බුද්ධ ශාසනය සම්පූර්ණ ආධ්‍යාත්මයේ සියලු කුසල් උපද්දන ප්‍රධානම දෙයක් තමයි මේ යෝනිසෝ මනසිකාරය කියන එක. ඒතර ඉතින්ට එන්නේ නැහැ. මේක වෙන්නේ කොහොමද විස්තර හොයනවා. එහෙමයි. ශ්‍රද්ධාව තමයි නැත්තේ ඒකට. එහෙයි. ස්වාමීනි අපි මුලටම ශ්‍රද්ධාවේ පිහිටලා ඒක පිළිපදින්න. ශ්‍රද්ධාව නැතිකම තමයි තියෙන්නේ මේ ඔක්කොම. එහෙයි. දැන් අපි සතර සතිපට්ඨානේ අරමුණක් යම් එක අරමුණක් හරි සිහි කරනවා නම් තමයි හැමතිස්සෙම හිතට පණිවිඩයක් දෙන්න ඕන මේකෙන් කුසල් උපදිනවා කුසල් පරිහිනවා කියලා එච්චරයි. එහෙමයි. ඒක වසන් කරන්නයි තියෙන්නේ හිත. එහෙයි. අත මේ අනුස්සති නම් අනුස්සති අරමුණක. සතර බ්‍රහ්ම විහරණ නම් සතර බ්‍රහ්ම විහරණානුක. චතුරාර්ය සත්‍ය නම් පංච උපාදානස්කන්ධය ආයතන නම් මොනවා හරි අරමුණක් තුළ මේ සමහර දේවල් ලියාගෙන අපි තියාගෙන නිතර මේ Tamanට පේන තැනක තියාගෙන උදේ හවස රැ හැමතිස්සෙම සිහි කරවන්න ඕන. හිතට අරමුණු කරවන්න ඕන. එහෙමයි ස්වාමීනි. මේකෙන් කුසල් උපදිනවා අකුසල් පිරිහිනවා කුසල් උපදිනවා අකුසල් පිරිහිනවා කියලා. යෝනිසෝ මනසිකාරය කියන්නේ කුසල් උපද්දන එකක් අකුසල් විනාශ වෙලා යන එකක් කියලා හැමතිස්සෙම හිතට අරමුණු කරවන්න ඕන. එහෙමයි. ඒ විශ්වාසය ඒ ශ්‍රද්ධාව එතකොට ඒ කියාගේ හිතේ ජනිත කරවන්නේ දක්ෂ වෙන්න ඕන. මේ දක්ෂතාවය නැත්තම් මේ ශාසනය පිහිටන්නේ නැහැ. එහෙමයි. ඒ දක්ෂතාවය නැත්තම්. ස්වාමීනි දැන් අපි රෝගාතුර වෙලා බරපතල ව්‍යාධි තත්ත්වයන්ට පත්වලා ඇඳේ වැතිරලා ඉන්න වෙලාවේ වුණත් අපිට යෝනිසෝ මනසිකාරයේ හිත පිහිටව ගන්න තියෙනවා නම් ඇඳේ වැතිරලා ඉන්න වෙලාව විතරක් නෙමෙයි. එහෙමයි. සතර ඉරියව්වෙම එයාගේ ජීවිතේ එහෙයි. එයාගේ ජීවිතය අඛණ්ඩව එයා කරන්න ඕන එකක්. එහෙමයි ස්වාමීනි. යෝනිසෝ මනසිකාරයෙන් බැහැරව නම් මේ බුද්ධ ශාසනය පිහිටනවා කියන එක නම් වෙන්නේ නැහැ. එහෙමයි. ඉතරයි කියන්නේ කිටිම. එහෙයි ස්වාමීනි. බුද්ධ ශාසනය පිහිටන්නේ නැහැ. බුද්ධ ශාසනයේ පිහිටලා ඉන්න කෙනෙක් ආස නම් අනිවාර්යයෙන්ම යෝනිසෝ මනසිකාරය කියන එක වැඩෙන්න ඕන. දැන් අපි හිතමු දැන් මේ වෙලාවේ ධර්ම ශ්‍රවණයට කල්යාණ මිත්‍ර ඇසුරත් එක්ක තමන්ගේ මනසිකාරණය මේ පවත්තන්නේ. ඒතර මේ මනසට අරමුණු මේ දැන් තමන් කල්පනා කරලා බලන්න මේ වෙලාවේ මනසට අරමුණු කරවලා තියෙන යහපත් දෙයක්ද අයහපත් දෙයක්ද? තමන්ම බලන්න මේ වෙලාවේ කුසල් වඩන අරමුණක් තුළද මේ මනසිකාරය වෙන්නේ අකුසල් වැඩෙන අරමුණක් තුළද කියලා. එහෙමයි. මේක පවා යෝනිසෝ මනසිකාරයටයි තියෙන්නේ. තමන්ගේ හිත දිහා තමන්ගේ හිත දිහා බලන්න. එහෙමයි ස්වාමීනි. දැන් මේ බණ අහහ තමන්ගේ මනසිකාරය වැඩ කරනවා නම් මේ යෝනිසෝ මනසිකාරය තමයි ඩිංග වැඩෙන්නේ මේක. එහෙමයි ස්වාමීනි. මේ දහමක් ඇහෙනකොට ඒකේ අනුමෝදන් වීම පවා යෝනිසෝ මනසිකාරයට හේතු වෙනවා ඒක. ඒකෙන් පහන් කර ගැනීම පවා යෝනිසෝ මනසිකාරයට අනුග්‍රහ කරනවා. එහෙමයි. ඒ ඔස්සේ සුළු මොහොතක් මේ පවා ඒක විශ්වාසයක් ඒ ගැන මනසිකාරයක් ඉපැද්දීම පවා යෝනිසෝ මනසිකාරයට අනුග්‍රහ කරනවා. එහෙමයි. යෝනිසෝ මනසිකාරයම තමයි යම් කිසි දවසක දැන්ට මේක පොඩ්ඩ උපදින්නේ මේක බලවත් නැති නිසා. යම් දවසක මේක බලවත් වුණාද සියලු අකුසල් දුරු කරලා සියලු කුසල් තුල හිත පිහිටවාගෙන සුවසේ වාසය කරන්න අනිවාර්යෙන් අනුග්‍රහ කරනවා. එහෙමයි. ඒකයි බුදුරජාණන් වහන්සේ පැහැදිලිවම දේශනා කළේ මේ ධර්ම දේශනාව තුළ නීවරණ දුරු කරනවා, බොජ්ජංග වඩවනවා, ඉන්ද්‍රිය ධර්මයන්ගේ හිත පිහිටනවා, ඉන්ද්‍රිය ධර්ම වැඩෙනවා. ඒතර මේ ඔක්කොම වැඩෙනවා කියලා ධර්ම ශ්‍රවණය තුළ දේශනා කළේ ධර්ම ශ්‍රවණේ යෝනිසෝ මනසිකාරය වඩන්න පුළුවන් නිසා. එහෙමයි ස්වාමීනි. ධර්ම ශ්‍රවණේ යෝනිසෝ මනසිකාරය වඩවන්න පුළුවන් හිතයි. ඒතර යෝනිසෝ මනසිකාරය ප්‍රධාන වශයෙන් හිතේ වඩවන්න පුළුවන්, දියුණු කරවන්න පුළුවන්, අරමුණු කරවන්න පුළුවන් අරමුණක් තමයි මේ කල්යාණ මිත්‍ර ඇසුරත් එක්ක එකතු වෙලා මේ සද්ධර්ම ශ්‍රවණේ ධර්ම සාකච්ඡාව නිරත වීම. එහෙමයි. එතකොට ඒ වගේ විමුක්තායතනයක් තමයි එතකොට මේ ධර්ම දේශනා මේ පින්කම් කරන කට්ටිය මේ ලෝකෙට දෙන්නේ. බුද්ධ ශාසනයක ස්ථීරව පිහිටන කෙලෙස් දුරු කරවන විද්‍යා විමුක්ති සාක්ෂාත් කරවන සියලු කුසල් උපද්දලා අකුසල් දුරු කරවන යෝනිසෝ මනසිකාරය හිතක් තුළ උපද්දන්න පෙරටුගාමී වෙන්නේ මේ ධර්ම දේශනාව. අනුශාසනී ප්‍රාතිහාරය. එහෙමයි ස්වාමීනි. ඒතර දෙව් මිනිස් ලෝකයාගේ චිත්තසංතානේ තමන් මහන්සි වෙලා මේ උදාර වූ ගුණධර්මයේ උපද්දන්න යම් විහිස මහන්සි ගන්නවා නම් සසර පුරාවට තමන්ගේ හිත තුළ යෝනිසෝ මනසිකාරය උපද්දවන
අරමුණ තමන්ග කිට්ටු කරන්නේ මෙන්න මේ පුණ්‍ය සම්පත්තිය විසින්. ඒ නිසා මේ පින්වත් සියලු දෙනාට දුර්ලභ භාග්‍ය උදා කරගන්නට මේ පුණ්‍ය සම්පත්තිය එකසේ හේතු වාසනා වේවා. සාදු සාදු සාදු. සියලු දෙනාට තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. ඉතින් අදත් අපට අනුකම්පාවෙන් මේ භාග්‍යවතුන් වහන්සේ වදාළ උත්තම ශ්‍රී සද්ධර්මය අපගේ පින්වත් ස්වාමින්ද්‍රයන් වහන්සේ පෙන්වා වදාළ අල්පේච්ඡ භාවය පිළිබඳව යෝනිසෝ මනසිකාර්ය පිළිබඳව ඉතින් අපට අනුකම්පාවෙන් ශ්‍රී සද්ධර්මයේ පවසා වදාළ ගරුතර මහා සංඝරත්නයේ ආදර ගෞරවයෙන් අපි හැමදෙනාම වන්දනමාන කරමු. ස්වාමීනි අපගේ নমස්කාරය වේවා. ස්වාමීනි පුණ්‍යානුමෝදනාව පිණිස කාලය උදා වූවා. අපට අනුකම්පාවෙන් පුණ්‍යානුමෝදනාවත් සිදු කරනසේක්වා. අවසරයි ස්වාමීනි. පින්වත්නි අද දින දහම් කැඩපත ධර්ම දේශනාව සඳහා අනුග්‍රහය දරන්නේ කැලිෆෝනියාවේ වෙසෙන පින්වත් හර්ෂ පුතණුවන් අනුලා මෑණියන් සහ ඇතුල් කෝට්ටේ පදිංචි ප්‍රියන්තිකා මහත්මිය ඇතුළු පිරිස එක රාශී වෙලා මේ උදාාර පුණ්‍ය සම්පත්තිය රැස් කරගන්නු. ඉතින් මේ රැස් කරගත් උදාාර පුණ්‍ය සම්පත්තිය ගටිකාර සාම්පති සනන් කුමාර බ්‍රහ්මරාජයා, ඒ වගේම සක්දෙවිඳුන්, සතරවරන් රජදරුවන්, සෙම්පත් දෙවිවරු, ඉෂ්ඨකාමී දෙවිවරු, ප්‍රදේශ භාර පළාත් භාර දෙවිවරු, ලෝකපාලක දෙවිවරු, ඒ වගේම ගෞතම බුද්ධ ශාසන හිත කැමති සියලු දෙවිවරුන්ට මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම සුමන සමන් දිව්‍ය රාජයා, ආලවක දෙවියන්, ජනවසම දෙවියන් මේ පින් අනුමෝදන් වේවා. ආයුෂයෙන් වර්ණයෙන් සැපයෙන් බලයෙන් වැඩේවා. දෙවියන්ගේ දැහැමි රැකවරණය පරම පූජනීය ගුරු දේවයන් වහන්සේට, මහා සංඝරත්නයේ අනගාരികා මෑණිවරුන්ට, උපාසක දරුවන්ට සලසා දෙත්වා. දෙවියෝ දුතුන් ධර්මය අවබෝධ කරගනිත්වා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස් කරගත් උදාර පුණ්‍ය සම්පත්තිය මිය පරලෝකීය ධාතුසේන කුමාරසිංහ පියාණන්ට, එසේ නෝනා මෑණියන්ට, ඊඑඩීఓ ඉදිරිසිංහ පියාණන්ට, සෝමාවතී මෑණියන්ට, පුංචි සිඤ්ඤෝ පෙරේරා පියාණන්ට සහ රොසලින් කොඩිකාර මහත්මියට මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම සසර පුරා මිය පරලෝකීය සියලු ඥාතීන්ට පරලෝ සැපේ පිණිස මේ පින් හේතු වාසනා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස් කරගත් උදාර පුණ්‍ය සම්පත්තිය ඇතුල් කෝට්ටේ පදිංචි ප්‍රියන්තිකා මහත්මියට, ඉන්දික මහතාට සෙත් පැතීම් පිණිසත්, ඒ වගේම දිනිත් පුතණුවන්ට, අරුණෝලි දියණියට, ඒ වගේම අධ්‍යාපන කටයුතු සාර්ථක කර ගැනීමට මේ පින්වත් සියලු දෙනාට මේ පුණ්‍ය සම්පත්තිය එකසේ හේතු වේවා. හර්ෂ පුතණුවන්ගේ ඉදිරි යහපත් කටයුතු, ඒ වගේම සියලු ධාර්මික වැඩ කටයුතු සඵල වේවා. ඒ වගේම තමයි අනුලා මෑණියන්, ප්‍රියන්තිකා මහත්මිය ඇතුළු, ඒ වගේම සුනීතා දියණිය ඇතුළු පවුලේ සියලු දෙනාට, ශ්‍රියාලතා මෑණියන් ඇතුළු පවුලේ සියලු දෙනාට, ඒ වගේම අනුලා මෑණියන් ඇතුළු පවුලේ සියලු දෙනාට, ඒ සඳහා උපකාර කළ සියලු දෙනාටත්, කල්යාණ මිත්‍ර සම්පත්තිය ලබා දෙන සියලු දෙනාටමත්, ජනාධිපතිතුමා ඇතුළු මව්බිම රැක ගැනීමට කැපවෙන සියලුම නිලධාරීන්ටත්, කොරෝනා වෛරසයෙන් පීඩා විඳින සියලු ජනතාවට, ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටමත්, ශ්‍රද්ධා මාසික ධර්ම දාන සියලු සමාජිකාවන්ට මේ පින් අනුමෝදන් වේවා. අපගේ පින්බර දෙමව්පියන්ට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ධර්ම අවබෝධයේ පිණිස මේ පුණ්‍ය සම්පත්තිය එකසේ හේතු වාසනා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් වෙන්න. සිල් දනාට තිරුවන් සරණයි. නමෝ බුද්ධාය. ඉතින් අපට අනුකම්පාවෙන්ම අපගේ පින්වත් ස්වාමීන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේ වදාළ උතුම් ශ්‍රී සද්ධර්මයේ අද දවසෙත් පෙන්වා වදාළ ඒ උතුම් ශ්‍රී සද්ධර්මයේ ශ්‍රද්ධා රූප වාහිනිය ඔස්සේ මුළු මහත් ලෝකයටම දායාද කොට ගනිමින් මේ මොහොතේ ධර්ම දානමය පින්කම ලෙසින් අප රැස් කරගත් මහත්ඵල මහානිසංස උත්තම පුණ්‍ය ධර්මය නොවලහාම අපගේ පින්වත් ස්වාමීන් වහන්සේට අනුමෝදන් වේවා. පුණ්‍යානුමෝදනාවෙන් පින්වන්ත මහා සංඝරුවන සුවපත් වේවා. අපගේ පින්වත් ස්වාමීන් වහන්සේට උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේම අවබෝධ වේවා. සාදු සාදු සාදු. ඉතින් අද සදැහැති දායකත්වයේ දරන්නට යෙදුන කැලිෆෝනියාවේ වෙසෙන පින්වත් හර්ෂ පුතුණුවන්, අනුලා මෑණියන් සහ ඇතුල් කෝට්ටේ පදිංචි ප්‍රියන්තිකා මහත්මිය යන
පින්වන්ත හැමදෙනා අපි තාම දයාවෙන් සිහිපත් කරගන්නවා ඔබ හැමදෙනාම සමග. ඉතින් පිනැති ඔබටත් අවස්ථාව තිබෙනවා මේ උතුම් සදහම් පිළිසඳරෙහි සදැහැති දායකත්ව බර පැනවෙන් කරගනිමින් උතුම් ධර්ම දානමය පින්කම සිදු කරගන්න 071232 8887 දුරකථන මාර්ගය ඔස්සේ ඒ පිළිබඳව කරුණු විමසන්න කියලා අපි ඔබට ආරාධනා කරනවා. ඉතින් අල්පේච්ඡ භාවයේ පුරුදු පුහුණු කරමින් යෝනිසෝ මනසිකාරයේ හිත නිරන්තරයෙන්ම පවත්වා ගනිමින් මේ උතුම් සම්බුද්ධ ශාසනයේ අස්වැන්න අපි හැමදිනාටම නෙලාවෙන් කරගන්න තියෙනවා නම් එය මොනතරම් වාසනාවන්ත කරුණක් වෙනවද? මහා සංඝරත්නයේ ආශිර්වාදයෙන් අපි නැවත ඔබ මුණ ගැහෙන්නම්. හැමදිනාටම සම්මා සම්බුදු සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්මදේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබස්ක්‍රයිබ් කරන්න.